නේද? නෑ එන් කරමු ඊ එන් කරමු. කොයි මේ එන් කරමු බං එපා වෙනවා බං. ඒ ආ ආවා ආවා. ඒ මේ එන් කරමු බං එපා වෙලා ඉන්නේ බං මේක සෙට් නෑ නේ බං. අඩෝ අඩෝ. පේන්නේ නෑ පේන්නේ නෑ අපි පල්ලෙහාට දාපන් කොළු මේට අපි පල්ලෙහාට දාපන්. අර මේ බං. ඒ අපි පල්ලෙහාට දාන් අපි පල්ලෙහාට. ඌට ඇහෙන්නෙත් නෑ බං මං හිතන්නේ. ඕයි 700ක්. ඒ 700යි ගේමින් චැනල් එකක්. ඕයි. වාසි වාසි. ඕයි. අමන අමන හැපි බර්ත්ඩේ කිය. ආ අර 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 මොකක්ද? 700යි. ඒකේ දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන්. 700යි කේ. ඒ ෆෝන් එකේ යකෝ. ආ උකනා. ඕයි 700යි කේ. ඒ අඩෝ ඒ මේ ෆෝන් එක ඉවරයි බං. ඈ මේ මූ ෆෝන් ආ එක අප්පට කෑලි දෙකයිනේ බං ෆෝන් එකේ. ඕයි මේ කාගෙද දන්නේ නෑ බං. ඒ ඒ කාගේද මේ හානවා මූ. කාගේ ෆෝන් එක? 700යි කේ. ඒ හෙටගෙන කොහෙද බං? හරි මගේ දැන් හරිනේ සොඳුරු මතක සටහනක් කියලා තියෙන්නේ. කාගේ ෆෝන් එකට ෂොට් එක දුන්නේ? මේටගෙද බං? කෙලපන් කෙලපන් ආ මොකා මොනිටරේ උට දෝෂෙට බං මතක ඉතිරෙන මේකට. හරිනේ මේ මොනවද බං පොළොවේ ගහන්නේ? ඕයි ඕයි. ඒකද බං? අන්තා අමාරු. දැන් ආයේ දැන් ඌ කමෙන්ට් කියවලා ඉවරයි. ආයෙ කමෙන්ට් කියවලා ඉවරයි. ඒකේ ඩිස්ප්ලේ නෑ බං. ඒක කෑලි. හෙට එකක් ගේන්න වෙන්නේ. මොනවද? මේ ඕකෙන් ගහපුවම ඕකගේ ඔළුවට. ඔව්. හරි බං. ඕක උස්සලා ගහපන් ඔහුගේ ඔළුවට. ෆෝන් එකටත් හරි. හරි. ඒකටත් හරි. ආ මට තියෙන එකත් වට්ටපන් කොහොම හරි. ඔව්. දැන් ඇත්තටම හොඳයි දැන් ඔබ දැන් එපා කරන්නේ පුකෙන්ට. හරි මගේ. හරි මගේ. උඹට ගහන්න.